සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරනවා හැමෝටම. අද ලස්සන මල් පැකේජ් එකක් තියෙනවා. මේ වර්ගය හුඟක් අය අඳුරන්නේ නැතුව ඇති ලංකාවේ පිපිච්ච මල හරියටම දන්නේ නැති නිසා. මොකද එයා ටිකක් ලංකාවේ මල පිපුණේ වෙනස් විදිහට. මෙයා ලිපා මිනි පින්ක් කියලා ලංකාවට ආපු වර්ගය. ලංකාවේ මල පිපෙන්නේ මේ විදිහට ලා දම් පාට සුදට හුරුයි. නමුත් ලා දම් පාටක් තියෙන විදිහට මේ විදිහට තමයි ලංකාවේදී එයාගේ මල පිපෙන්නේ. මේ ගහ නම් හුඟක් නිරෝගී ගහක්. බලන්නකෝ එයාගේ මුල් ටික. අලුත්ම වර්ගයක්. ඉතින් පැළ බෝ කරගන්න හුඟක් හොඳයි. මලේ ස්වරූපය මෙහෙම. මේක මුලින්ම ආපු පාර ගත්ත ඒවායින් ගොඩක් හරිය මැරුණා. ඉතින් ඉතුරු වෙච්ච ඒවායින් බෝ කරගත්ත ගහක් තමයි මේක. මෙයා නම් දැන් හැමෝම වගේ අඳුරනවා රෝජා. ඒකත් බොහොම නිරෝගී ගහක්. බලන්නකෝ එයාගෙත් මුල්. ඒ රෝජා. මේ පැකේජ් එකට තියෙනවා ලස්සන පොඩි ලිලි පඳුරක්. බලන්නකෝ එයාගෙත් හොඳට මුල් තියෙනවා. පැළ දෙකම ඕන නම් කපා ගන්න පුළුවන් පඳුරේ පැළ දෙකක් තියෙන්නේ. ලිලිත් එහෙමයි කොච්චර තිබුණත් අපිට විකුණන්න මදි වෙන වර්ගයක්. ඒ තරමට ඉල්ලුම තියෙන වර්ගයක් තමයි ලිලි. මේකට තවත් යාළුවෙක් ඉන්නවා. මෙයා පර්පල් ක්ලවුඩි. ඒකත් බොහොම නිරෝගී ගහක්. පර්පල් ක්ලවුඩි ගහ නම් ටිකක් ලොකුවට හැදෙන ගහක්නේ. එයා හුඟක් උසයි. එයත් බොහොම නිරෝගී ගහක්. එතකොට මේ පැකේජ් එකට වර්ග හතරක් තියෙනවා. පර්පල් ක්ලවුඩියයි ලිලි, ලිලි නම් පඳුරක් විදිහට තියෙන්නේ. රෝජා, මේ ලිපා මිනි පින්ක් එක. එතකොට මේ වර්ග හතරම අද පැකේජ් එකට තියෙනවා. ගොඩක් නිරෝගී හොඳ ශාක හතරක් තියෙන්නේ. ඉතින් ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් වීඩියෝ එක හොඳට බලලා කතා කරන්න. 070 61 32 904 අංකයට කතා කරන්න. බොහොම ස්තුතියි, ගිහිල්ලා එන්නම්.